ආසියාවේ ජනප්‍රිය පළතුරක් ලෙස සැලකෙන DURIAN එයටම විශේෂිත සුවඳක් සහ අධික පෝෂණ ගුණයක් හා මනා මාංශල බවක්ද සහිත නිසා නිවර්ධන පළතුරු අතර රජු ලෙස බොහෝ රටවල් හඳුන්වනු ලැබේ. ලංකාවේ තවමත් බහුල වාණිජ්‍ය වගාවල් ලෙස නොකළද තායිලන්තය මැලේසියාව වැනි රටවල් වල ඉතා ලාභදායී වාණිජ්‍ය වගාවක් ලෙස වගා කරන පළතුරක් වේ. අග්නිදිග ආසියාවට ආවේනික පළතුරක් වන DURIAN වසර 600කට පමණ පෙර බටහිරටද හඳුන්වා දෙනු ලැබින. ගිනිගොන දිග ආසියාවේ මැලේසියානු අර්ධද්වීපයේ සම්භවයක් ලැබුණු DURIAN ලොව ප්‍රචලිත ජනප්‍රිය පළතුරකි. Durio zibethinus උද්භිද විද්‍යාත්මකව හැඳින්වෙන DURIAN බොම්බකාසියේ ශාක කුලයට අයත් කොස්ගෙඩියකට සමාන ඝනකමකින් යුත් ආවරණයක් සහිත රළු පෙනුමක් ඇති පළතුරකි. මේ භෝගය ස්වාභාවිකව මැලේසියාව, තායිලන්තය, ඉන්දුනීසියාව, බොර්නියෝ දූපත් හා නිව්ගිනි දූපත් හා පැතිරී ඇති වගාවක් වන අතර මේ ශ්‍රී ලංකාව, ඉන්දියාව, බුරුමය, වියට්නාමය, ඕස්ට්‍රේලියාව යන රටවල් වලටද පසුව හඳුන්වා දී ඇත. DURIAN නාමය මැලේ භාෂාවෙන් කටුව හඳුන්වන DURI යන පදයට අන්‍යයන් ප්‍රත්‍යයකතු වීමෙන් සැදී ඇත. Durio විශේෂ අතරින් zibethinus යන විශේෂය පමණක් වාණිජ්‍ය වශයෙන් වගා කරන අතර ආවේනික ප්‍රදේශවලින් බැහැරව බහුලව දක්නට ලැබේ. මේ විවෘත පරාගණයට ලක් වූ ප්‍රභේදයක් නිසා එහි ඵල, වර්ණ, ගන්ධ, මදුළු හා බීජ ප්‍රමාණය ශාකයේ ජීව ඍතුවේ විශාල වෙනස්කම් දක්නට ලැබේ. DURIAN 16 වැනි සියවසේදී පෘතුගීසි ජාතික zibethinus විසින් ශ්‍රී ලංකාවට හඳුන්වා දෙන ලදී. එය ඇමරිකාවට හඳුන්වා දුන් නමුත් ඒවා උද්භිද උද්‍යානවල පමණක් සීමා වුණි. ශ්‍රී ලංකාව ගත් කල පහතරට හා මැදරට තෙත් කලාපයේ හොඳින් වැඩෙන DURIAN සඳහා වර්ෂය පුරා වැඩි ආර්ද්‍රතාවයක් අවශ්‍ය වේ. තෙත් කලාපයේ දිස්ත්‍රික්ක අතරින් ප්‍රධාන වශයෙන් කොළඹ, ගම්පහ, කළුතර, ගාල්ල, රන්නපුර, මාතර සමහර ප්‍රදේශවලත් නුවර, මාතලේ, කෑගල්ල ආශ්‍රිත ප්‍රදේශ DURIAN වගාව සඳහා වඩාත් යෝග්‍ය වේ. ආර්ථක DURIAN වගාව සඳහා උෂ්ණත්ව පරාසය සෙල්සියස් අංශක 27ත් 30ත් අතර වේ. එමෙන්ම 75-80ත් අතර ආර්ද්‍රතාවයක් මනා වර්ධනය සඳහා අවශ්‍ය වේ. DURIAN වගාව සඳහා යෝග්‍ය වර්ෂාපතනය වන්නේ මිලිමීටර් 2000-5000 අතර වර්ෂාපතනයකි. වසරකට මාස 9ක සිට මාස 11ක් දක්වා තෙත් කාල ගුණයක් පැවතිය යුතුය. හොඳින් ජලවහනය සිදුවන කාබනික ද්‍රව්‍ය හොඳින් අඩංගු වන ගැඹුරු වැලි ලොම් පසක් මේ සඳහා ඉතාමත් යෝග්‍ය වේ. පොළොව මතු පිට සිට අවම වශයෙන් මීටර් 2ක්වත් ගැඹුරින් භූගත ජලය පිහිටා ඇතනම් මේ වගාව සාර්ථකව සිදු කළ හැක. DURIAN පළතුරක් ලෙස සැලකූ විට සාමාන්‍යයෙන් DURIAN ගෙඩියක බර ග්‍රෑම් 800ක සිට කිලෝග්‍රෑම් 2.1ක් දක්වා විහිදී පවතී. එයින් 60%ට 80ත් අතර ප්‍රමාණයක් DURIAN ගෙඩිය ලෙලිවල බර වන අතර සාමාන්‍ය ප්‍රමාණයේ DURIAN ගෙඩියක ලබාගත හැකි මදුළු සංඛ්‍යාව 7-8ක් වැනි ප්‍රමාණයකි. DURIAN ගෙඩියක් ගත් කල එහි බීජවල බර ප්‍රමාණය එම බරෙන් 7%-7%ක් අතර වන අතර කෑමට ගනු ලබන කොටසේ බර ප්‍රමාණය 9%-25% අතර වෙනස් වේ. තායිලන්තය, මැලේසියාව වැනි රටවල් වල දියුණු කර ඇති DURIAN වල මදුළු බර ප්‍රතිශතය 20%-35% අතර ප්‍රමාණයක් ගනී. DURIAN මදුළු ග්‍රෑම් 100ක ශක්ති ජනන අගය කිලෝජූල් 820ක් පමණ වේ. එබැවින් DURIAN ඉතාමත් පෝෂ්‍යදායී ශක්ති ජනක ආහාරයක් ලෙස හැඳින්විය හැක. DURIAN වලටම විශේෂිත වූ ගන්ධයට හේතුව වන්නේ එහි ඇති සල්ෆයිඩ්, එස්තර, තයෝල් හා නයෝල් වැනි රසායනික ද්‍රව්‍ය නිසා. ජලය, ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, මේදය, කෙන්දි, කැල්සියම්, ෆොස්ෆරස් වැනි දේවලට අමතරව DURIAN වල විටමින් C සහ බීටා කැරොටින්ද අඩංගු වේ. සාමාන්‍යයෙන් අප ආහාරයට ගන්නේ හොඳින් පැසී ඉදුණු DURIAN වන අතර නොපැසුණු ගෙඩි රසයෙන්ද පෝෂණයෙන්ද අඩු බව පරීක්ෂණ වලින් සොයාගෙන ඇත. තවද ලෝපුරා DURIAN විශේෂ 30ක් පමණ ඇති අතර එයින් 9ක් පමණක් ආහාරයට ගනු ලැබේ. DURIAN ඉතා උෂ්ණාධික පළතුරක් ලෙසින් බොහෝ දෙනෙකු වරදවා වටහා ගන්න තිබුණද ඇත්තටම මෙය සිසුල් ගුණයකින් යුත් පළතුරකි. එබැවින් රාත්‍රී කාලයේදී ආහාරයට ගැනීම ඊතරම් සුදුසු නොවන අතර කුඩා දරුවන්ට දිරවීමට අපහසු වන බැවින් ආහාරයට ගත් පසු අජීර්ණය, වමනය වැනි රෝගාබාධ ඇතිවීමට ඉඩ ඇත. DURIAN හමේ පැහැ වර්ධනය සඳහාත් මාංශ වර්ධනය සඳහාත් පිටුවහල් වන අතර DURIAN දරු සම්පත් ප්‍රමාද වන කාන්තාවන් සඳහාද යෝග්‍ය වේ. තව DURIAN පුරුෂ ශුක්‍රාණු වර්ධනයටද බෙහෙවින් ඉවහල් වන අතර තව DURIAN නැට වතුරේ පෙඟීමට තබා එම වතුර පානය කිරීමෙන් ශරීරයට වැඩි ශක්තියක් ලබා ගැනීමට හැකි බව ඇතමුන් විශ්වාස කරයි. සමස්තයක් වශයෙන් ගත් කල අපට පෙනී යන්නේ DURIAN ඉතා පෝෂණයෙන් අධික ඒ වගේම ගුණදායී පෝෂණ ගුණයෙන් ඉහළ පළතුරක් බවයි. ඔයත් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. තවත් කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම DURIAN ගැන ඔයා දන්න දෙයක් පහලින් කමෙන්ට් කරන්න. තාමත් ඔයා Wije TV YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. එහා පැත්තේ තියෙන notification bell icon එක click කරන්න.